පෝල්, ඔයා කොහොමද කියන්නේ ඔයාගේ අර බඩේ බත් හදන ප්ලෑන් එකට වඩා මේක හොඳ එකක් වෙයි කියලා? මේ ප්ලෑන් එක ඒ වගේ එකක් නෙවෙයි. ආ? මේක වැඩ කරනවා. ආ ඔහොම යන්. ආ මගේ පරණ හතුරා. පඩි පේලි. Thank you හොඳේ. මාව උස්සන් ආවට. මට තුන්වෙනි තට්ටුවේ වමනේ පොඩ්ඩක් ගියා. ඔන්න ඔක හෝදලා දාන්න. කොහොමද පැන්නා? අපි ආයේ. කොහොමද ඔයාට? මං හිතුවටත් වඩා ලොකු වෙලා. අනේ මට ඉන්න දෙන්නකෝ. නිරෝගී ශක්තිමත්. මම දන්නේ නෑ ඔයා කවුද කියලා. හැබැයි පැත්තකට වෙලා ඉන්නවද මහත්තයා? එයා ගෑනු කෙනෙක්. ඔව් සමා වෙන්න. රැවුල මාව රැවට්ටුවා. වැරදි මායාවක්. නවත්තනවා මේ පිස්සු විකාර. ගේන්න හිරකාරයෝ ටික. කනගාටුයි මැඩම්. යාළුවනේ ඇස් අරගෙන ඉන්න හොඳ අවධානයෙන් අර ආයුධේ. මං විනාශ කරා. ඔයාලා දැක්කද යාළුවනේ? මම නිකන් යා. කොහොමද විශ්වාස කරන්නේ මේ මාව පරද්දන්න ඔබ සටන්කාරයා කියලා? මමත් නෑ. හැබැයි දන්නවා එයා එහෙමයි කියලා. බලන්න මෙයා දිහා. ජීවිත කාලෙටම පලි ගන්න ප්ලෑන් කරලා දැන් මං ගාවට දනකාගෙන ඇවිත්. මොකක්? ජීවිත කාලයක්? ඕ මට ජීවිත කාලයක් තිබුණේ නෑ. අපිට ආරංචි වුණා මාස්ටර් රයිනෝ ගැන දින කිහිපයකට කලින්. අපි ආවේ ඒකේ පලිය ගන්න. ඔයා ඇවිත් තියෙන්නේ වෙන මොකටවත් පලි ගන්න නෙමෙයි. ඕ ඔය හොරකම් කරපු හට්ටි මුට්ටි සේරම මට ඕන. වෙන මොකුත් නෑ. ඔය එනකොට මග දිගටම තව නරක දේවල් කරලා ඇතිනේ. මම දන්නේ නෑ මොනවද කරේ. ඔයා දන්නේ නෑ. මොනවද දැනගන්නේ? මොකද හිනා වෙන්නේ? හිනා වෙන්නේ ඔයා හරියට දන්නේ නෑ. හරි හරි ඔය ප්‍රශ්න ඇති. දැන්වත් ඔක කියලා දාන්න බැරිද? අපි මෙතනට ඉස්සෙල්ලාම ආයුධය පුංචි. හැබැයි ඒක ලොකුයි. එතකොට මෙතන ඉන්න නෝනා මං හිතුවේ එයා කොල්ලෙක් කියලා. හැබැයි එයාට ඔයා මෙච්චර කල් ජීවත් වෙලා ඉන්නේ ඔයාගේ මෝඩකම් වලින් මම විනෝද වෙච්ච නිසා. ස්තුතියි. මටත් ඔයාගේ මේ නපුරුකම හරිම කරදරයක්. ඔයා කවුරු කියලා හිතන් ඉන්නේ පැන්ඩා? මං කවුරු කියලාද ඔයා හිතන්නේ? මොනරි? ඇයි අපි හිනා වෙන්නේ? ඉලක්කය ගන්න. කියන්න. ඔව් ඕක පත්තු කරනවා. Feel the bug! අහා. ආයුධ ගන්න. ටයිගර්. ඔයා එතන හිටියා? ඔව්. ඔව් මං හිටියා.